අයිබෝන් මම දිනේෂ්. එයාගේම good morning. අපි ඉන්නේ ධාරාපානී වල ලෝකෙ ලස්සනම ට්‍රේල් එක දිගේ යන ගමන් තමයි අපි මේ ඉන්නේ. කලින් රූප රචනාව දකින්න ඇති අපි ආව කත්මණ්ඩු වල ඉඳලා ධාරාපානී වෙනකම්. බේසි ෂෙහර් හරහා බස් එකේ ඇවිල්ලා ජීප් එකේ ඇවිල්ලා රෑ බෝ වෙනකම්ම තිබ්බ සංචාරයක්. දකින්න ඇති බොහොම සොඳුරු අත්දැකීමක් වුණා ඒක. ඉතින් මේ අපි දැන් ඉන්නේ ධාරාපානී වල. good morning ලොකු පීරිස්. මේ ගමනේ ලොකු පීරිස් ඉන්න පුරුදු පරිදි එවරස් බේස් කැම්ප් ගියපු අපේ ටැන්ජි ඉන්න. ඉතින් මම මේ ආවේ මේ බලන්න ලස්සන මේ කඳුවල. පේනවද? ඉතින් අපි දැන් ආවනේ නේපාලයට. නේපාලයට ආවට පස්සේ මමත් මේ හිම කඳු දකින්නේ ප්‍රථම වතාවට තමයි මේ සංචාරයේදී. මොකද ඊයේ රෑ වුණා මෙතනට එනකොට මම ලස්සන හිම කඳු යායකින් තමයි මේ ධාරාපානී වට වෙලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මේ පහලින් ගලාගෙන යනවා ලස්සන ගඟක්. මේ බණ්ඩ අපි ළඟට ගිහලා බලමු. මේ ගලාගෙන යන්නේ දුත්කුෂි වගේම මාසියන්දි ගඟ. මේ මාසියන්දි ගඟ බොහොම දුරක් ගලාගෙන යනවා. අපි මාසියන්දි ගඟ කතා කරමු. ගඟ ගැනත් කතා කරමු. යන ගම කඳු ගැනත් කතා කරමු. කොහොම නමුත් අපි මේ ආරම්භ කරන්නේ ලෝකේ තියෙන ලස්සනම ට්‍රේල් එකේ ගමනක් යන්න. කිලෝමීටර් ගානක දවස් ගානක සංචාරයක්. ඉතින් දකින්න ඇති අපි ලෑස්ති වෙනවා. ඒ වගේම දකින්න ඇති අර කඳු අතරින් ඉර පායගෙන එනවා. අපි යමු උදේ කෑම ගන්න. ටැන්ජි ලෑස්තිලා ඉන්නවා උදේ කෑම හදන තැන රෙස්ටුරන්ට් එකේ. අපි යමු කෑම කාලා පිටත් වෙන්න අපේ සංචාරයේ ආරම්භයට. ඉතින් අපිට ගෙනල්ලා දුන්න ටැන්ජි චිකන් සුප්. චිකන් සුප් වචන කියන්නේ දිව මගේ නෙවෙයි වගේ. දිව කඳු කරේලා තියෙන්නේ. ඉතින් චිකන් සුප් එකක් තියෙනවා. ඒ වගේම තව විශේෂ කෑමක් තියෙනවා පෙන්නන්න. මොකද්ද දන්නවද? මේ තියෙන්නේ ටිබෙට් බෙඩ් එකක්. ටිබෙටියන් බෙඩ් කියලා කියන්නේ. ඇත්තටම මම මේ සංචාරය යනකොට කන්නම ඕනේ කියලා හිතාගෙන හිටපු කෑමක් ටිබෙට් පාන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ නේපාලේ මායිම් වෙලා තියෙන චීනයට, ටිබෙටයට, ඉන්දියාවට වගේ රටවල් කිහිපයකට. ඉතින් ඒ සංස්කෘතියේ දේවල් ඇවිල්ලා තියෙනවා නේපාලයට. ඉතින් කාලා බලන්න. මේ ඉතින් අපි ටිබෙට් බෙඩ් එකකුත් Hi. Is it alright? ඉතින් අපි කාලා උදේ කෑම වෙලා අරගෙන පිටත් වෙන සංචාරය. යන ගමන් කියන්නේ ලස්සන තැන් ටික පෙන්නන්න. එන අවසරයි. අපි උදෑසන ආහාරය අවසන් කරන්න. ඉතින් කාලා පිළිවෙලයි අපිට යන්න තියෙන්නේ. ධන්‍යවාද. නමස්තේ. ඉතින් තේනානේ බොහොම සොඳුරු කඳු කරයක් දිහාවට යන්න. මේ තමයි ඊයේ රාත්‍රියේ අපි නවාතැන් ගත්ත නවාතැන් වල. ඉතින් හරි. දෙයිහාම්දුරන්ගේ පීටයි කියලා අපි ගමන ආරම්භ කරමු. හොඳ සීතලක් තේනවා. මේ අපේ නවාතැන් පළ මොකද මිස්ටර් මේනිස් මේකට කියන නම? ධාරාපානී තියෙන්නේ මීටර් 1900ක් විතර ඉහළින් මුහුදු මට්ටමේ ඉඳලා. ඉතින් අපි ඊයේ පළවෙනි දවසේම අපි මෙතනට ආවා. දෙවෙනි දවසේ අපි පිටත් වෙනවා ධාරාපානී ඉඳලා චාමේ දක්වා. ඉතින් එතකොට අපි ලංකාවේ උසම කොහෙද පිදුරු තලාගල කන්දකට වැඩි ඉහළකට යනවා. ඉතින් යන්න ඉතින් මෙතනින් ගන්න ඕනේ පර්මිට් එක. සයන ගන්න. හයි ගමන පටක් ගන්නකොට අපිට යාළුවෙක් අව් එකක විරුත්තලි හයි හලෝ
Hi. Hi. Good morning. මේ කොළු පැටියයි බලු පැටියයි. See you. Bye. Namaste. ඉතින් හරි බොහොම සතුටු විදියට ගමන ආරම්භ වුණා. ඉතින් ලොකු පිරිස ඉන්නවා මම ඉන්නවා. ඒත් එක්ක hi Tanji. Good morning. Good morning. How are you, Dinesh? I'm fine Tanji. I think Tanji This valley is way from Manasulu round. Manasulu. Yeah, Manasulu. Okay. From this valley coming from this valley. Sorry. Yeah, This road? yeah. Manasulu round. Ah. The Manasulu 8,000 mountains this behind. මනසුළු කන්ද තියෙන්නේ මේ කන්දට පිටිපස්සේ මීටර් 8,000ක් විතර වෙනවා. ඉතින් ටැන්ජි කියන විදිහට අපි මේ අද දවසේ යද්දි බලන්න පුළුවන්. ඉතින් ඔයාලට කියන්න තව කාරණාවක් තියෙනවා. මේ සංචාරය බොහොම වෙනස් සංචාරයක්. එවරස්ට් බේස් කැම්ප් සංචාරය වගේ නෙවෙයි. මේ අපි මේ පාර යන අන්නපූර්ණ සර්කිට් එක ඇත්තම කියනවා නම් බොහොම වෙනස් සංචාරයක්. මොකද මේකෙදී අපිට තොංග්ලා පාස් හම්බෙනවා. තොංග්ලා පාස් එක එවරස්ට් බේස් කැම්ප් එකටත් වැඩිය ගොඩක් උසයි. ඉතින් ඒ හින්දා අභියෝග රැසකට මුහුණ දෙන්න වෙනවා. තාමත් මේ ගමනේ ආරම්භයේ ඉන්නේ සෝබාදහම යට මිනිස් වෙසින් ඉන්න පරාජිතයෝ විදියට. ඉතින් මේ ගමන අවසානයේදී සෝබාදහමේ තියෙන සොඳුරු ඉසව්වක් දැක බලාගත්ත ජයග්‍රාහකයෙක් විදියට මේ නේපාලයට සමුදෙන්න පුළුවන් වෙයි කියලා විශ්වාස කරනවා. ඉතින් ගමන ආරම්භ වෙලා තියෙන හිම කඳු අතරින් ඉතින් යන්නයි තියෙන්නේ ඉදිරියට. එවරස්ට් බේස් කැම්ප් සංචාරයේදී වගේම මම දුටුව දෙයක් මම දැනගත්ත දෙයක් තිබුණොත් ඔයාලටත් කියන්න. ඔයාලගේ සංචාරය සාර්ථක කරගන්න පුළුවන් වෙන්න. ඉතින් යන්නයි තියෙන්නේ. Let's go Tanji! ඉතින් අපි ආවා මේ ඇයිදගෙන කියලා බෝගර් කියන ගමට. මෙතන බෝගර් කියන ගම ටැන්ජි තමයි කිව්වේ. ඉතින් මේ ගමට කියනවා මේ රිවර් බැංක් කියලා. ටැන්ජි wait a minute. අර කන්ද this village Bogar And then the white mountain is Lamjung. Lamjung Himal. Lamjung Himal. Yes. Okay, Yes, thank you. Dinesh. This is a river bank. Yeah, river bank, Bogar. රිවර් බැංක් බෝගර්. මේ තියෙන්නේ කඳුකරේ තියෙන පුංචි ගම්මානයක්. දැන් මේ මාර්ග හැදිලා බොහොම කෙටි කාලයක් කියලා තමයි ටැන්ජි කියන්නේ. ලම්ජුන් කන්ද තමයි අර වලාකුළු වලින් මීදුමේ වැහිලා තියෙන්නේ. Okay, let's go ටැන්ජි. ඉතින් මේ අපේ ගමනේදී මේ අපිට හම්බුණු පළවෙනි ගම්මානේ තමයි මේක. ඒ කියන්නේ අපි ගමන ආරම්භ කරාට පස්සේ ඉතින් ටැන්ජි තරම් හොඳ කැමැත්තක් නැහැ මේ මාර්ග ඉදිකිරීම සම්බන්ධයෙන්. මොකද ටැන්ජි කියනවා මේ ට්‍රෙක් එකේ තමයි මාර්ග හදන්න පටන් අරන් තියෙන ගවර්න්මන්ට් එකෙන් කියලා. ඉස්සර මේවා බොහොම හුදකලා විච්ච ගම්මාන. මේ අපි පහු කරගෙන යන්නේ බෝගර් ගම්මානේ. ඒත් එක්කම ලම්ජුන් ඈතින් පේන හිම කන්දක්. මේ තියෙන හිල් එකක්. මේ හිල් එක පෝක්‍රා වලට අර මවුන්ටන් එකයි මේ හිල් එකයි පෝක්‍රා වලට හොඳට පේනවලු. ඉතින් අපි ගමන අවසාන ගන්නේ පෝක්‍රා වලින් පයින් ගිහිල්ලා. ඉතින් එතකොට අපිට බලන්න පුළුවන් මේ ටික පේනවාද කියලා. මෙවන යාළුවෙක් ඉන්නවා. මම ලස්සන වෘකෙක් වගේ. Hi. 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 කොහොමද? ඔයාගේ ලස්සන බාද්දකෝ. අද අබ්බෝ ඉති. දෙයිනේ. ඔයාලා ලස්සනයි. Bye. අපි යනවා ඔයාලගේ ලස්සනම ට්‍රෙක් එක දිගේ. ලෝකෙ තියෙන ලස්සන ට්‍රෙක් එක දිගේ. වශයෙන්
ඉතින් බෝගර් හරහා අපි යමු ඉදිරියට. ගැමි සුන්දරත්වය. ඉතින් මේ මම ඔයාලත් එක්ක ආයෙ කතා කරන්නම් කියලා හිතුවේ මොකද දන්නවද? ඇපල්. මේ තින්නේ. මේක දලු දාලා ඇපල් හැදෙනවා තව ටික දවසකින්. Tomorrow, after Chame between Manang, so many places apple garden. We have You can eat? good juice and Okay. Let's go, Tanji. වෙනනේ චාමෙන් පස්සේ. After Chame, we eat every day fresh apple. Oh wow. දැක්කනේ චාමෙන් පස්සේ අපිට fresh apple කන්න පුළුවන්. ලම්ජුන් මේ ලම්ජුන් හිමකන්ද පෙන්නලා මට ටැන්ජි කියනවා දිනේෂා හිමකන්ද වලට ආස වුණාට 1995 දී දවස් 5ක් එක දිගට හිම වැටලා තියෙනවා මේ නේපාලයට. ඉතින් ටැන්ජි කියනවා ඒ හිමපතනේ හින්දා මේ අපි පහු කරලා ආපු බොක ගම්මානේ බෝකානේද කිව්වේ බෝඩාද බෝකාද කිව්ව මට මතක නැහැ. ඒ ගම්මානේ සහ එවරස්ට් රීජන් එකේ මිනිස්සු 5000ක් විතර මිය ගිහිල්ලා තියෙනවා. දවස් 5ක් එක දිගට හිම වැටලා තියෙනවා පැය 24ෙම. ඒ වැටිච්ච හිම හැවලන්ච් වෙලා හැවලන්ච් කියන්නේ හිම කඳු නාය ගිහින් මැල්ලා තියෙනවා සෑහෙන පිරිසක්. ඉතින් මේ නිම්නවල මේ කඳු පන්ති අතර බොහොම කතා රාශියක් තියෙනවා. ඉතින් මේ දේවල් දැන නොදැන මං කියන්නේ දැනගන්නේ නැතුව යන එක හරි අපරාධයක්. ඉතින් මේ නිම්නවල ඇතිලා තියෙන කතාන්ද. ඉතින් ඒ වගේම මේ ටැන්ජි කෙනා මේ ගංගා නිම්නේ බොහොම ලස්සනට තිබුණලු. මේ ගංගා නිම්නේ මේ විදිහට පොඩ්ඩක් සැඩ වෙලා කැත වෙලා තියෙන්නේ. එහෙන් ආපු ඒ කියන්නේ කඳුකරෙන් ආපු අන්නපූර්ණ පැත්තෙන් ආපු නායක් හින්දා සම්පූර්ණ මේ වලන්ච් එකෙන් මේ ගංගා නිම්නේ නාය ගියාලු. ඉතින් ඊට පස්සෙලු මේ විදිහට ටිකක් කැත වුණේ. නැත්තම් මේක මීටත් වැඩිය ලස්සනට තමයි තිබිලා තියෙන්නේ. ඉතින් කොහොම නමුත් සුන්දරත්වයට යටින් තියෙනවා ඒ වගේ අති බිහිසුණු කතා ගොඩක්. ඉතින් පුදුම ලස්සන ඉසව්වක අපි ඉන්නේ. ඉතින් තාමත් අපි අන්නපූර්ණ සර්කිට් එකේ පළවෙනි කොටසේ තමයි ඉන්නේ. දෙවැනි දවසේ පළවෙනි කොටසේ. ඉතින් යමු ඉස්සරහට. Let's go, Tanji! Yeah. Good. අපි යන්නේ මෙන්න මේ දිහාවට. ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් ඇති අපි කොයි දිහාවටද යන්නේ කියලා. අපි මේ මාර්ගෙන් ගිහිල්ලා මෙන්න මේ දිහාවට යන්නේ දකුණු පැත්තට. අපි වම් පැත්තට නෙවෙයි යන්නේ. අපි යනවා අන්නපූර්ණ 1 2 3 එයාගේම කඳු ගොඩාක් වටේට. නමුත් මුහුදු මට්ටමේ ඉඳලා සෑහෙන උසින්. අද අපි යනවා ලංකාවේ තියෙන උසම කන්දටත් පිදුරු තලාවකටත් වැඩිය උසට පළවෙනි දවසේම. ඉතින් මේ සංචාරය ඇත්තටම මටත් අභියෝගයක්. වරු කියන්න ඕන නෑ. හැබැයි මේකේ හොඳක් තියෙන්නේ මේක වැඩිය ජනාකීර්ණ නැති ට්‍රෙක් එකක්. ලෝකේ ලස්සනම ට්‍රෙක් එක. ඉතින් ටිකක් අමාරු ට්‍රෙක් එකක්. ඉතින් අර ගොඩක් අඩුවෙන් තමයි පිරිස මෙහෙට එන්නේ. මොකද එවරස්ට් පැත්තට තමයි වැඩි අවධානයක් යොමු වෙලා තියෙන්නේ. නමුත් ඔයගොල්ලන්ටත් එන්න පුළුවන් මේ සුන්දරත්වය විඳින්න. මම මේ රූප රචනාවෙන් පුළුවන් තරම් පැහැදිලි කරන්නම් එන විදිය. ඉතින් යමු ඉදිරියට.
මේ දෙන්නේ what is this Nettle. nettle මේ දෙන්නේ nettle ටැන්ජි කියන අල්ලන්න එපා කටු තියෙන්නේ කියලා මේකෙන් හදනවලු රසවත් සුප් එකක් යා දැන් ටැන්ජි සිංහල දන්න කොහොමද මේ ගමනේ කරෙද්දි ටැන්ජි සිංහල කතා කරනවා Germany people make tea. ආ Nettle tea. nettle tea ජර්මනුවෝ nettle tea හදනවලු මේකෙන් ඉතින් ඒ වගේ මේ ගොඩාක් තියෙනවා ඒ වගේම ඇපල් තියෙනවා ඉතින් මේ අපි ගම්මානේ දිහාවට තමයි ලං උනේ දකින්න නැති I think ටැන්ජි ලොකු පිරිසු ඇවිදන් එන ඉතින් අපි යමු ගම්මාන අතරින් අපේ සොඳුරු සංචාරය nettle tea ඔයාලා ජර්මනියට වගේ ගිහිල්ලා nettle tea පිව්වොත් ඒ nettle ගහක් තමයි ඒ තිබුණේ ඉතින් නේපාලේ සුප් හදනවා ඒ ශාකය අරගෙන ශ්‍රී ලංකාවේ මම දැකලා නැහැ සමහරවිට වෙනත් නමකින් ඇති අනිත් එක මේ නම් සමහරවිට වෙනස් වෙන්න පුළුවන් ඒගොල්ලෝ ප්‍රොනවුන්ස් කරන විදිය නෙවෙයි අපි ප්‍රොනවුන්ස් කරන්නේ අපේ ඉංග්‍රීසි රටේ කියන්නේ ඉතින් ඒ හින්දා මේ ඒ ගැන සමාව අයද සිටිනවා මේ වෙලාවේ මොකද නම් වෙනස් වෙන්න පුළුවන් ඉතින් අපි යමු නම් වෙනස් වුණාට ගමන වෙනස් වෙන්නේ අපි යන්නේ ලෝකේ ලස්සනම ට්‍රේන් එක දිගේ හායි නමස්තේ මැච් එක ගාගෙන ඉන්න කට්ටිය මනසුළු මගින්නේ හෙලිපෑඩ් එක මැද ඔයාලා මේ වීදුව යනවා දැක්ක නේද කන්දක් ඒක දැක්කේ අන්න අර අතනින් මෙන්න මේ මුදුනේ ඒ තමයි මවුන්ට් මන්සුලු මවුන්ට් මන්සුලු කියන්නේ පිට 8000කට වැඩි උස බොහොම ජනප්‍රිය කන්දක් ඇත්තම කියනවා නම් ඉතින් කඳු නගින්න ගිහින් දවසක් තියේ තාම අපි පුරුදු වෙන ගමන් ඉන්නේ කාලය අරගෙන ඉතින් අපි යමු ඉදිරියට යන්න තියෙනවා තව ගොඩක් දුර මේ හෙලිපෑඩ් එක ගාව නතර වුණේ මෙහෙටත් ගුවන් ආධාරෙනවා ගුවනින් කට්ටිය එනවා හෙලිකොප්ටර්ස් වලින් ඒ වගේම මේ ප්‍රොජෙක්ට් කීපයක් හයිඩ්‍රෝ ප්‍රොජෙක්ට් කීපයක් වෙනවා අර එහා ඉමේ තියෙන ඒකට අදාළ වාහන ඒකට අදාළ බඩු බාහිර ආදී ගුවන් මගින් අරන් එනවා ඒ වගේම සංචාරකයෙක් යම් අනතුරක් වුණොත් ඒ ආධාර ගුවන් ආධාර කටයුතු වෙන්නෙත් මේ ගුවන් පත හරහා හෙලිපත හරහා තියමු ඉස්සරහට හුදකලා ලෝකේ ලස්සනම ට්‍රේල් එක දිගේ ඉතින් මේ තමයි ලෝකේ ලස්සනම ට්‍රේල් එක කියන්නේ මම තවත් සාක්ෂි ගේන්න ඕනද නෑනේ ඉතින් අත්තම කියනවා පුදුම තමයි ලස්සනයි මේ පළවෙනි දවසේ අපි ඇවිදින්න පටන් ගත්තා ඉතින් ඒ දවසෙන් බාන්න දකින්න ලැබෙන ලස්සන දේවල් ටික පුංචි දියල්ලක් වව්
ඉතින් පේනවනේ අර දියල්ලට උඩින් තිබුණු හැංගින් බ්‍රිජ් එක තමයි මේ අපි දකින්නේ ලං වෙන්නේ. ඉතින් මේ අපිට මේ සංචාරයේදී හැංගින් බ්‍රිජ් හම්බ වෙනවා පහු කරලා යන්න. නමුත් මම හිතුවේ මේක දිගට යන්න ඇති කියලා. ටැන්ජි කිව්වේ නෑ අපි මේක යූස් කරන්නේ නෑ කියලා. අපි යන්නේ මෙන්න මේ දිහාවට. උතන පහලින් තමයි අර දියැලට වතුර පාර ගලාගෙන යන්නේ. මෙයාට කිසි නිශ්චිත නමක් නැහැ. මොකද ගොඩාක් මේ වගේ තැන් තියෙන හින්දා. ඕන් තියෙන වතුර පාර. මේ වගේම පාලම. අපි යන්නේ පල්ලෑමට පාලමට පහලින් අනිත් දිහාවට. Lokata? Yeah, this is a Lokata, Uh-huh. Nepali. So government letterpad make from this Yeah. tree, and now the Japanese money Ah. from this tree. Okay. And Japanese people buying every years like 100, 500 tons. Yeah. Okay. ලෝකතා ගැන කියන්න කලින් මට කියන්න කාරණාවක් තියෙනවා. wait a minute ටන්ජි. මේ වාන පාසෙ පිරිච්ච ගස් වර්ෂාපතනේ කොච්චරද කියලා හිතාගන්න සීතලත් එක්ක. ඉතින් මට මේ පාසෙ පිරිච්ච ගස් කියන්නේ ඉතින් බාහලාවක් වගේ. හරිම ලස්සනයි. ඉතින් හරි. මේ දිනේ ලෝකතා. ලෝකතා මල් මේ ලෝකතා මල් ගන්නවලු ටන්ජි කියපු විදිහට thank you so much ටන්ජි ධන්‍යවාද. මේ මල් ගන්නවලු නෝට් පෑඩ් හදන්න රජයේ නෝට් පෑඩ් හදන්න නේපාලේ. මොකද මේ මල් වලින් හදන කඩදාසි බොහෝම කාලයක් පවතිනවා. ඒ වගේම ජපානය ටොන් 500 or 600 6000 or 5000 More than 5,000. more than 5000 ටොන් 5000කට වැඩිය මේ ලෝකතා මල් මිලදී ගන්නවලු අවුරුද්දකට සැරයක් ජපන් ජාතිකයන් ජපානයේ මුදල් මුද්‍රණය කරන්න. එවරස් බේස් කැම්ප් රූපරචනා බැලුවලම ඔයගොල්ලෝ දන්නවා මේ කතාව මම මේ විදිහටම කිව්වා. ඉතින් එන යන්න ඉතින් ඉස්සරහට. Okay, let's go Tanjay. පාසි පිරිච්ච මාවත් දිගේ අපි යනවා. Yeah. Yeah. මේ කියන්න ඕනේ ඉස්සෙල්ලා මම කියලා තින්නේ මල් යවනයි කියලා චීනෙට මේ ජපානයට. නමුත් මල් නෙවෙයි යවන්නේ. මෙන්න මේ පොත්ත හොඳේ. නැත්තම් වැරදි වැටීමක් යයි. මේක තවත් වර්ණයක් මේ බලන්න. ඒ ලෝකතාවලම මනි ෆ්ලවර් එකේම තවත් වර්ණයක්. ඉතින් හරි. අපි යනවා. ඉතින් ඉහළ වායුගෝලයට එනකොට ඉහළ උත්තාංශයන් වලට එනකොට ඉතින් හුස්ම ගැනීම ටිකක් ඉක්මන් වෙනවා. ඒක බොහොම සාමාන්‍යයි. මට නෙවෙයි සියලු ලෝ සතුන්ට එය එලෙසයි. ඉතින් යමු. ලෝකතා ජපානයේ සල්ලි හදන්නේ
මොන පත්‍රේ මොන ශාකයේ මොනවාද ඒවට කියන්නේ පොත් වලින්ද කියලා අහුවොතින් පුංචි දරුවෙකුටත් කියන්න පුළුවන්. ලෝකතා ශාකයේ නේපාලේ වැවෙන පොතු වලින් තමයි ජපානයේ මුදල් හදන්නේ. වගේම නේපාලයේ රජයේ පත්‍ර හද. This is another color. ලෝකතා මේ බලන්න. හරි ලස්සනයි මේ පාටවල මේ. ලොක්කෝ ඔයාගේ මේ අපේ හයිකින් පොලිස් දෙක දාන්න මේක අසේ ළඟි වෙනා නේද? බ්ලැක් ඩයමන්ඩ් එක මැච් කරලා අලන් තියෙන ලෝකතාවට. ලෝකතා. Okay. ලෝකතා. Let's go ලෝකතා. පාසි පිරුණු අනාන්තරයේ මැදින් අපි යනවා අන්නපූර්ණ ට්‍රෙක් එක. Trail. එවරස් බේස් කැම්ප් වලත් අපිට පළවෙනි කොටස හම්බුණා. මේ වගේ කොටස ඔයගොල්ලන්ට මතක ඇති. හරි ලස්සන. හැබැයි ඊට වඩා මෙහි හරි හුදකලයි. පල්ලෙහා ගංගාවේ ශබ්දය සහ ඉඳ හිට ඇහෙන කුරුල්ලන්ගේ ශබ්දය හැරෙන්නට වෙනම කිසිදු ශබ්දයක් අහල පහලක නැහැ. ඒකයි විශේෂත්වය මේ සොඳුරු ඉසව්වේ. අර දෙන්න අපේ දවල් කෑව ගන්න තැන යන්න තියෙනවා. තා මේ කැරකිලා එතරම් අපි ආවේ මෙන්න මේ දිහාවෙන්. මෙන්න මේ තියෙන කොටසින් තමයි අපි නැගගෙන ආවේ. ඉතින් අර ඈතින් පේන මන්සුලු කන්ද. ඉතින් මීටර 8000ට වැඩිය ලොකු කන්දක්. ඉතින් අපි දැන් ඉන්නේ මීටර් 2650ක් ඉහළ. පේනවනේ. මේකේ ගහලා තියෙනවා තිම්මන් කියලා. තිම්මන් කියන ගම්මානේ තමයි කඳුකර ගම්මානේ තමයි අපි මේ ඉන්නේ. ඉතින් මේක මීටර් 2650ක් උසයි. ඉතින් පේනවානේ බොහොම සොඳුරු ගොඩනැගිලි වලින් සමන්විත වෙච්ච බොහොම අපූර්ව ගම්මානයක්. ඉතින් ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා පිදුරු තලාගල මීටර 2542යි උස. ඉතින් මේ වෙද්දී අපි පිදුරු තලාගල උසටත් වැඩිය උසකින් තමයි ඉන්නේ. ලංකාවේ උසම කන්දටත් වැඩිය ඉහළට ආවා පළවෙනි දවසේම. ඉතින් අපි යමු ඉදිරියට. දවල් කෑම එක ගන්න ඕනේ. Alina que paña.
Dal bath power 24 hour. දැක්කනේ ටැන්ජි ඩාල් බාත් හදලා. ඒත් එක්ක මේ ජින්ජර් ටී එකක් හදලා තියෙනවා. මම සීනි ටිකක් මෙන්න ඕකේ. වැඩි මේක ගන්නත් බෑ නියනවා. ලොක්කගේ කොෆි එක. ඉතින් ඔමයි. ඉතින් කොහමද? ගුරු රසත් එක්ක වෙනම ශ්‍රී ලංකාවේ මතකයේ තියෙන. ගුරු කියන්නේ ප්‍රතිශක්තිකරණය වැඩි කරන දෙයක්. ඉතින් ඒක හොඳයි මේ වගේ ගමනකදී. ඩාල් බාත් එක හැදෙනවා. ඩාල් බාත් power 24 hour. ඉතින් කෑම හැදුනට පස්සේ පෙන්නන්න මේ තමයි හැදෙන්නේ මේ කෑම බීම. හැබැයි මම බැලුවා මේ බලන්න මේ එතුමිගේ අවසරකින් මම මේ රුබ්බ ටික මේ පටිගත කරගත්තා. මේ බලන්න හරි පිළිවෙලයි. මම බැලුවේ මේ මනර අතර වාදන ටික තියලා තියෙන පිළිවෙල පුදුම පිළිවෙලක් තියෙනවා. පිගන් ටික මේ අතර තියලා චුටි චුටි මත් ටික තියලා උඩින් තියලා මේක අලුත් මැට්ටෙන් ගාලා හදලා. හයි ටෙන්ජි. ඉතින් දවස් ගානක් පුරාවට ඔයාලට ඔය විදිහටම අහන්න වෙනවා. කන ගමන් හම්බෙන්න. Cheers. ඉතින් දකින්න ඇති කඳු ඇටි ටික මන්සුළු 1 2 3 තියෙනවා එළියට ගිහලා පෙන්නන්න. ඉතින් එහෙම තමයි අපි මෙච්චරලා මේ කැම ටික හැදෙනකම් බලා හිටියේ කඳු ටික දිහා. ඉතින් අපිට දෙනවා ඩාල් බාත්. ටැන්ජි ඩාල් බාත් power 24 hour. කන්නයි තියෙන්නේ. ඩාල් බාත් කියන්නේ ඉතින් මේක මේ අතීතේ දැන් තම වෙනස් වෙලා තියෙනවා. ඉතින් මේ දින පරිප්පු වලට කියන්නේ ඩාල් බාත්. බතුයි පරිප්පුයි සහ කඳු කරෙන් හොයාගන්න පුළුවන් එළවලු තමයි මේ ආහාරයට ගන්නෙ. ඉතින් දැන් ඒක පොඩ්ඩක් ඉතින් නවීකරණය වෙලා චිකන් තියෙනවා. තව මොන හරි ලෝලුවා එහෙම තියෙනවා. ඉතින් අපිට මට මතකයි අපි ගියා අර මේ කවුද යටිගේ හිස් කබල හොයන්න. thank you. ධන්‍යවාද. යටිගේ හිස් කබල හොයන්න ගිය වෙලාවේදී ටැන්ජි කෑවා මිරිස්. මේ තියෙන මිරිස් හරිම සරයි. ඉතින් ඕක තමයි මේ කෑම ගැන තියෙන විස්තර. ඉතින් කෑම හදපු තැන ඉඳලම කෑවා. වෙන තැනක් තියෙනවා රෙස්ටොරන්ට් එකක් කන්න. නමුත් මං කව ටෙන්ජි නෑ අපි මෙතන ඉඳන්ම කමු. මොකද අපි ලොකු මිනිස්සු නේ කියලා. ඉතින් කන්න ඉතින්. ඕකේ ටෙන්ජි. ඕකේ. අපි කනවා ඩාල් බාත්. ඩාල් බාත් power 24 hour. ඕකේ. අපිට නම් සාමාන්‍යයෙන් මං කන්න ආසයි. පරිප්පු චුට්ටක් දාලා දැන් මේගොල්ලෝ මේ පරිප්පු බොනවා. කියන්නේ ඒගොල්ලෝ ඒ ලික්විඩ් ප්‍රමාණය කියන්නේ දවසට අවශ්‍ය වතුර ප්‍රමාණය මේකෙනුත් සපය ගන්න. හැම එකක්ම බොන්නේ මේව කරලා. දැන් සාමාන්‍යයෙන් අපිට ඒක හුරු නැති උනාට එහෙම කරලා කාලා කළා අදිනවා. මට කන්න ඕනේ ඉතින්. ඉතින් අපි කමු. ඔකේ ටෙන්ජි. Let's go ටෙන්ජි. Mama said 2, 1 and 3. Okay. වම් පැත්තේ කෙළවරේම තියෙන මනසුළු 2. එතකොට මැද තියෙන බ්‍රවුන් පාටේ තියෙන මනසුළු 1. එයාගේම අර වලාකුළු වලින් වැහිලා තියෙන මනසුළු 3. ඉතින් අපිට යන්නයි තියෙන්නේ දාල් කෑම අරගෙන ඉවරයි. Okay Tanji, let's go. Okay. Sagar, Dinesh. Okay. Chame. Chame තමයි අපේ ඊළඟ නව තැම්පල.
පේසන් රීරී There's some pretty. අපි යනවා චාමේ දක්වා. ආලේ දැක්කේ අපි එන ගමන් දැක්ක තිලීචේ ගම්මානේ. පෙරලේ මේ කඳු නිම්නයේ පල්ලෑ ගලාගෙන යන ගංගාවට මේ පිටින් ඉදි කරලා තියෙන බොහොම ලස්සන ගම්මානේ. වань ඒ තමයි කඳු කර ගම්මාන. ඉතින් මේගොල්ලෝ වගා කටයුතු කරන භූමි අතන තියෙන තනකොළ වැවිච්ච පෙදෙසක්. පොඩි අවසර සෙල්ලම් කරනවා ඈති. පුදුම තරම් ලස්සනයි. මේ බලන්න. ඇස් සදා ගන්න බැරි තරම් ලස්සනයි. ඉතින් හරි වාසනාවන්තයි. ඒ වගේම මෙන්න අපිට පළමු වතාවට යක්ස්ලා නක්ස්ලා හම්බ වෙනවා. මේෙන් ඉන්න දෙපැත්තෙම දකින්න නැති එද්දි මේ ඉන්නේ යක්ස්ලා නක්ස්ලා. හැබැයි පොඩි අය. හරියට මේක this farm මේ තියෙන යක්ස්ලාගේ farm එක. hey yak hey naks ඉතින් හරි යකිනේ yak don't come back අපිට තේරෙනවා ඉතින් ඔයගේ කතා ගොඩක් don't worry chicken curry why not coconut oh god ඉතින් අපි මේ සම්පීරේරි මේ අපිත් එක්ක මේ ගමන පුරාවට මේ කිලෝමීටර් මයිල් දැන් 15කට වැඩිය දුරක් කඳු නැග්ගා. නමුත් මේ ගමන හරි සතුටුයි. මොකද මොන හරි කතා කර කර වෙච්ච සිදුවීමක් ගැන කිය ඔය දකින්න කෙල්ලෙක් ගැන මොන හරි කිය තැන්ජිර ජෝඩු කර ඉතින් යනවා. ඉතින් ඔව් තමයි. සාහාර තැන්වල මේ වගේ මේ මාර්ග තියෙනවා කොන්ක්‍රීට් මාර්ග. දැන් තව නොබෝ කාලයකින් සම්පූර්ණ මාර්ගයක් ඉදි වෙයි. ඉතින් එතකොට මේ අපිට ලස්සන දියල්ලා කරන පෙන්නන්න මේ වීඩියෝ එක ඉවරයි. මේ ඉතින් මාර්ග ඉදි වෙයි. ඉතින් ඒත් කඳු නගින්න යන්නේ පයින්. ටැන්ජි කිව්වෙත් එහෙමයි. ඉතින් අපිත් ඒ දෙයට හිස්ස නම ආචාර කරලා අපිත් යන පාගමයි. යන්නයි තියෙන්නේ. අනේ අතර බාන්න අර ගම්මානේ අපූර්වත්වය. පුදුම තරම් නිස්කලංකයි. මොන ප්‍රශ්නද මේ මිනිස්සුන්ට? සීතල ඇරෙන්නේ. Tree? Yeah. It's for new plant. Ya, apple itu kira alpukat, naspati. මේ තියෙන apple පැල මේ අරගෙන යන්නේ පැල කරන්න. Apple, pears. Oh good. Peaches. Wow. Okay, धन्यवाद. Namaste. ඉතින් පහලින් යනවා අර ගංගාව. බලන්නකො ලස්සන.
ඉතින් අපි හෙමින් චාමේ වලට නිකන් ආවා. මේ අපි දැන් ඉන්නේ චාමේ මනං දිස්ත්‍රික්කේ. ඉතින් මේ හොටෙල් එකේ නම හොටෙල් මාෂියන් දී හොටෙල් එකේ තමයි අපි ඉන්නේ. හොටෙල් මාෂියන් දී කියලා කියන්නේ එක හේතුවක් වෙන්න ඇති. මම මේ ඔයාලට මේ තොරතුරක් කියන්න පොඩි හේතුවක් හදාගන්න ඕන හින්දා එහෙම කිව්වේ. මේ පහලින් ගලාගෙන යනවා මාෂියන්ග්දි රිවර් එක. ඉතින් මාෂියන්ග්දි රිවර් එක කියන්නේ අපිට මේ ගමනේදී හම්බෙච්ච ගංගා නිම්නය. ඉතින් මේ ගංගා නිම්නය හරහා තමයි මේ ගම්මාන ඔක්කොම මේ කඳුකරේ ගම්මාන ඔක්කොම හැදිලා තියෙන්නේ. ඉතින් මාෂියන්ග්දි ගංගාව වටා තියෙන ඒ නිම්න ප්‍රදේශ හරියට හදබිමක් වගේ. හරියට කියනවා අපි අර කොත්මලේ තියෙන්නේ කොත්මලෙත් ගංගාවක් වටා හැදිච්ච ගම්මාන කිහිපයක් නේ. ඉතින් ගංගා නිම්නයක් කියන්නේ හදබිමක්. ඒ වගේ මාෂියන්දි කියන්නේ හදබිමක්. ඉතින් අපි අද චාමේ වල නතර වෙනවා මාෂියන්දි ගඟ ඉවුරේ චාමේ වල මාෂියන්දි හොටෙල් එකේ. ඉතින් අද අපි නතර වෙන්නේ නේපාලයේ දින හදබිමක. ඉතින් එන ඕකේ පීරිස්. ඕකේ ලොකු පීරිස්. අපිට වගේ ඉන්න යාළුවෙක්. හයි මෙන්න දෙකනේ අපිට ඉන්න යාළුවෙක්. ඉතින් චේන්ජ් එකක් දාගන්න ඕනේ. යන්න රූම් එකට ගිහලා චේන්ජ් එකක් දාගෙන රෑ කැම්පට ලෑස්ති වෙන්න ඕනේ. අපි රෑ වෙන මත්තෙන් මෙතනට ආවා. ඔයාලට මම පොඩි දෙයක් කියන්නම්. මේ සංචාරේ කරන මිනිස්සෙක් විදියට මේ එවරස්ට් EBC සංචාරය දුරත් මේ අන්නපූර්ණ සර්කිට් එකේදී වුණත් උත්සාහ කරන්න රෑ බෝ වෙන්න මත්තෙන් තමන්ගේ ගමනාන්තයට යන්න. ඒ කියන්නේ උදේ පාන්දරින්ම ගමන පටන් ගන්න තරමට හොඳයි. ඉතින් එතකොට අර අපිට පොඩ්ඩක් රිකවර් වෙන්න පුළුවන්. හවස් වරුව රෙස්ට් කරලා ඒ වගේම රෑ කෑමෙන් පස්සේ. ඉතින් කාමරේට සූදානම් වෙන්න රෑ කෑමට. එහෙනම් ජයවා. මාසියන්දි. වරෙන් මාන්ජි. මාසියන්දි. මම මේකේ මාසියන්දි ලොකාරක මාසියන්දි. रोटी बनाइदिनु होला नि आज सुन्तला आएर बज्यो हिम्मतले बिला त भुटी दिदी काममा ल्याउँछ नि खायो भने रोटी बनाउनु पर्दैन सोधेर मात्रै भने मलाई के भन्थ्यो भने राजदूतलाई भात पकाइ आमालाई भनेको आमालाई චන්ද්‍රලා හයි චන්ද්‍රලා කිට්ටයක් අන්දලා තියෙනවා චන්ද්‍රලාට. චන්ද්‍රලාගේ කිට්ටේ වඩු අලුත් බාලා. good night චන්ද්‍රා good night. අපේ රාත්‍රී කෑමේ කාර්යගෙන පොඩ්ඩක් කලබලයි. අතන තිබුණා චිමිනියක්. මෙහි තියෙන සම්ප්‍රදායක් තමයි සාමාන්‍ය අපිට ওই චිමිනි හම්බුනේ එවරස් බේස් කැම්ප් සංචාරයේ දවස් කීපයක් ගත වුණාට පස්සේ. නමුත් මේ අන්නපූර්ණ සර්කිට් එකේ ලෝකේ ලස්සනම ට්‍රේල් එකේදී අපිට පළවෙනි දවසේදී මුල ගැහුණා. ඉතින් අද දවසට මේ වෙද්දි කිලෝමීටර් 19කට වැඩි දුරක් අපි ගෙවා දමලා ඉවරයි මේ කැසියෝ වොච් එකේ තියෙන විදිහට. ඉතින් කොහොම නමුත් අපි මෙසේජස් එනවා. මොකද මේ Wi-Fi කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් කොහොම නමුත් අපි හිතුව විදිහටම අවස් වෙනකොට අපිට එන්න පුළුවන් වුණා චාමේ දක්වා. හෙට අපි යනවා චාමේ ඉඳන් පිසන් වෙනකන්. අපි දැන් ඉන්නේ මුහුදු මට්ටමේ ඉඳලා මීටර් 2710ක් ඉහළින්. ඉතින් අපේ ලංකාවේ උසම කන්ද ගත්තත් පිදුරු තලාගල කඳු මුතුන උසින් සඳහන් වෙන්නේ මීටර් 2542ක් විදියට. ඉතින් හිතලා බලන්නකො අපි පළවෙනි දවසේ මීටත් වැඩි ඉහළට ආවා. අනිත් මගේ ගෙදර තියෙන්නේ කොළඹ අවට. ඒ හින්දා මේ අපි ගොඩක් දුරට අර මුහුදු මට්ටමේ ඉන්නේ. ඉතින් ඔක්සිජන් ඕන තරම් තියෙනවා. ඉතින් අවසාන පුහුණු සැසි කීපෙදී අපිට ඇත්තටම යන්න පුළුවන් වුණා මේ හෝටන් තැන්න දිහාවට සහ ඔය අප් කන්ට්‍රි දිහාවට. මොකද එතකොට එහෙ ගත කරන කාලයත් එක්ක මම හිතන්නේ හිමොග්ලොබින් වැඩි වෙලා රුධිරයේ තියෙන හිමොග්ලොබින් වැඩි වෙලා අඩු
ඔක්සිජන් ලෙවල් එකදී හරි හුස්ම ගන්න හැකියාව යම් තාක් දුරට ලැබෙනවා. හැබැයි නමුත් මේ අපි ඉන්න ඉහළත් එක්ක ඒක සංසන්දනය කරන්න බෑ. නමුත් ඒක අර සතියකින් දෙකකින් ඒක ඒ තරම් සාර්ථක වෙනවා කියලා කියන්න බෑ. කොහොම නමුත් අර එහෙම කටයුත්තක් තියෙනවා. ඉතින් ඔයාලටත් උත්සාහ කරන්න පුළුවන්. ඉතින් අද දවසේදී දකින්න නැති එක සංචාරකයෙක්වත් අපිට මුණ ගැහුනේ නැහැ. ඒකට හේතුව අපි මේ ඇවිල්ලා තියෙන ඕෆ් සීසන් එකේ. මේකෙදි හරිම සීතලයි, ඒ වගේම සෙනග අඩුයි, සැප පහසුකම් අඩුයි, ටී හවුසස් අඩුයි. ඉතින් නමුත් එක දෙයක් තියෙනවා. අපිට ඕනේ නිදහස. ජීවිතේටත් අවශ්‍ය නිදහස, මානසික සුවය. ඉතින් ඒ වෙනුවෙන් තමයි මේ අර කලබගෑනි මැද්දේ ඇවිදින්න නැතුව බොහොම නිදහසේ ඇවිදින්න ආවේ. එවරස් බේස් කැම්ප් ගියත් මම ඔයගොල්ලන්ට කියන්නේ මාර්තු වලින් පස්සේ දැන් එවරස් එක්ස්පෙඩිෂන් එක පටන් ගන්නවා මාර්තු වලින් පස්සේ, මාර්තු 10 විතර පස්සේ. ඒ වෙනකොටත් මම නේපාලේ. ඉතින් ඊට පස්සේ බොහොම සෙනගෙනවා මාර්තු අප්‍රේල් මැයි වෙනකොට බොහොම සෙනගෙනවා එවරස් දිහාවට. ඉතින් ඒකෙන් පොඩ්ඩක් ඈත් වෙලා සීතලේ ගත කරන්න හරි ඊට කලින් ආවොත් ඒක සෑහෙන වටිනවා. මම මේ මගේ අදහසක් කිව්වේ. අනිත් එක මේ අන්නපූර්ණ සර්කිට් එක බොහොම ලස්සන සර්කිට් එකක්. මේ වෙද්දි ඒකේ කොටසක් බෙසි සහර ඉඳලා අපි ආවේ කොහෙද මිස්ටර් ආවේ? දාරපාණි වලට වෙනකම් විතරයි අපි ජීප් රථයකින් ආවේ. ජීප් රථයෙන් දාරපාණි වල ඉඳලා බැහැලා එතන ඉඳලා අපි පයින් ආවේ. නමුත් දැන් සමහර අය ඉන්නා මේ අපි දැන් ඉන්න චාමේ වෙනකම්ම ජීප් රථ වලින් ඇවිල්ලා මෙතන ඉඳලා යනවා. නමුත් අපිට ඕන වුණා මේක බොහොම පැරණි ඉතිහාසයක් තියෙන ට්‍රේල් එකක්. ඉතින් මේ ට්‍රේල් එක පයින් යන්න තව මම හිතන්නේ තව බොහොම ටික කාලෙකින් අවුරුද්දක් වගේ ඇතුළත මේක ගොඩාක් දුරට යනකම් ජීප් රථ මාර්ගයක් හදයි. ඉතින් ඒක එතකොට නවීකරණය වෙච්ච ට්‍රේල් එකක්. මට ඕන වුණා පරණ ට්‍රේල් එකේම පරණ විදියට යන්න. මොකද ඒක මට මගේ ආත්ම තෘප්තිය සඳහා වටින දෙයක්. ඉන්න ඔයාලා ආවොත් ඔයාලට ඉතින් වෙනස් කරන්න පුළුවන්. කැමති විදියකට කරන්න පුළුවන්. තමන්ගේ ජීවිතේ තමන්ට කැමති විදියට විඳින්න. ඉතින් කොහොම නමුත් මම මේ පාර රූප රචනා ගොඩාක් දික් කරන්නේ නැහැ. එක දවසක් එක රූප රචනාවක් විදියට තමයි ගන්නෙ. තොරතුරු වැඩි නම් මම මේක දෙකට කඩනවා. මොකද මම දන්නවා අපි හැමෝම ඉන්නේ කාර්යබහුල ජීවිතයක, කාර්යබහුල කාලෙක, මුදල් එක්ක, මුදල් මත කාලය ගැටෙන කාලෙක. ඉතින් කොහොම නමුත් මේ හැමදේම වෙනුවෙන් රූප රචනාව බැලුවට මේ සෝබාදහම වින්දට මම හිතනවා සෝබාදහම විඳින්න නැති කියලා. මට පුළුවන් තාක් හැකි තාක් මම උත්සාහ කරා සෝබාදහමේ මා දුටු දසුන්, මා දුටු සුන්දරත්වය ඔයගොල්ලන්ට අරගෙන එන්න. ඉතින් ඊළඟ රූප රචනාවෙන් හමු වෙමු. අපි හෙට උදෑහැනක්කම යනවා පිසං වෙනකන් නේද? චාමේ ඉඳලා පිසං වෙනකන් යනවා. ඊළඟ දවසේ පිසං ඉඳලා මනං වෙනකන් යනවා. අපි ඒක ගැන කතා නොකරමු. පිසං කියන්නේ මුහුදු මට්ටමේ ඉඳලා බොහොම ඉහළින් තියෙන තැනක්. ඉතින් හෙට දවස බොහොම අතෝ කියනවා නම් තීරණාත්මකයි. හෙට අනිද්දා අනිද්දා මේ දවස් 7-8ම බොහොම තීරණාත්මකයි. මම දන්නේ නැහැ සෝබාදහම ඉස්සරහ අපි චූටි කුරා කූඹෙක් පමණයි. ඇත්තටම කියනවා සෝබාදහම ඉස්සරහ මිනිස්සු හැමදාමත් පරාජිතයි. ඉතින් සෝබාදහමේ සුන්දරත්වය විඳලා ජයග්‍රාහකයෙක් විදියට ඉන්නවා මිසක් සෝබාදහමත් එක තරම් කරලා දිනන්න මම හිතන්නේ මිනිස්සුන්ට හැකියාවක් ලැබෙයි කියලා. කොහොමද ගොඩක් කියුවා රාත්‍රියේ සීතලයි උණුසුම් වචන එක අපි මේ රාත්‍රියේ ගෙවා දමනවා. මොකද්ද මේ ගඟ මිස්ටර් පීරිස් මට ඔක අමතක වෙනවා. මාසැන්දී නදිය ආසන්නයේ තියෙන මාසැන්දී රෙස්ටුරන්ට් එකේ පුංචි මේ පේනවානේ අපේ නවාතැන්පල පේනවානේ. ඉතින් මාසැන්දී නවාතැන්පලේ ඉඳලා පේනවානේ අපි දුප්පත් ලොකු පීරිස් වගේම දුප්පත් මම එක ප්ලග් පොයින්ට් එක ලයිට් එකයි තියෙන්නේ මේ කොටේජ් එකටම. මේව තමයි ලෝකේ කොයි ලොක්කාවත් මේව තමයි ඉන්නේ. ඉතින් එහෙනම් සුබ රාත්‍රියක් අපි සමගන්නවා අන්නපූර්ණ සර්කිට් එක යන අතර වගේ දැන් ඊළඟ රූප රචනාවෙන් හමු වෙමු. වෙනස් සංචාරයක් වෙයි. ආයිබෝන් මම දිනේෂ්. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like එකක් දාන්න, comment එකක් දාන්න පුළුවන් වුණොත් අනිවාර්යෙන් උත්තරයක් ලියන්න. ඒතරක් නෙවෙයි Instagram එකේ Facebook එකේ accounts දෙකක් තියෙනවා. status ටික දානවා ඒකේ. ඉතින් මේ මතක් කිරීමත් කරනවා. මොකද හැමෝම හැමදාම කියනවා මේක කියපන් කියලා. ඔන්න අද කිව්වා. එහෙනම් ජය.